අයිබුවන් මේ වීඩියෝ එක පටන් ගන්න හතරවෙනි ටේක් එක දැන් අපි වීඩියෝ එක කරනවා මේ ගෑල්ලමයි හම්බුනේ වී සෝෂල් මීඩියා වල වෛරල් වෙලා ගෑල්ලමයි එක එක විදිහට වෛරල් වෙනවා නටලා සින්දු කියලා බැනලා රණ්ඩු කරගෙන එක එක විදිහවලට ඔයා කොහොමද වෛරල් වුනේ චිත්‍රේනල් මේ චිත්‍රේ 2.3 මිලියන් විතර වියුස් ගිහිල්ලා තියෙනවා මේක අඳින්නේ බ්ලැක් බෝඩ් එකනේ අපි චිත්‍ර ගැන පොඩ්ඩක් කතා කරමු දැන් චිත්‍ර අඳිනා වගේම මෙතන කතා කරන්න ඕන හරි අපි කතා කරමු ඒ චිත්‍රේ මේ කියන්නේ කළු ලෑල්ල චිත්‍ර අඳිනවා කියලා මම ඒක හිතලම කරපු දෙයක් නෙමෙයි හම්බෙන් අර සිංක ගාව තියෙන කළු ලෑල්ලේ වතුර පොඩ්ඩක් ඉන්නවා මට නිකන් අදහසක් ආවා මේක චිත්‍රයක් ඇඳලා බලන්න ඕනි කියලා ඒක ඇත්තනම අතෑරලා දාපු මේ බෝඩ් එකක එකේ මේ ඉමල්ෂන් ගාතේ සාමාන්‍ය කළු ලෑල්ලක් නෙමෙයි ඒක නිසා ඒක මැකෙන්නේ නැහැ අර චෝක් උඩ වතුර ඉන්නවා පොඩ්ඩක් චිත්‍රයක් අඳින්න පුළුවන් කියලා මට අදහසක් ආවා මම ඊට පස්සේ ඒක චිත්‍රයක් ඇඳ අහම්බෙන් ඒක නිකන් හිතලා මේක මේ වෛරල් වෙයි එහෙම හිතලා නෙමෙයි ඊට පස්සේ හැබැයි මේ TikTok එකේ ඒක ටිකක් වෛරල් වුණා ඉස්සලා ඊට පස්සේ page වල එහෙම ගිහිල්ලා තමයි videos වෛරල් වුණේ right සාමාන්‍යයෙන් ගෙවල්වල බ්ලැක් බෝඩ් නැහනේ එතකොට ඔයාලට හිතන්න පුළුවන් බ්ලැක් බෝඩ් එක කොහොමද වැස්ස වෙලාවක ඉස්කෝලේ ගිහිල්ලාද මේ වැඩේ කරේ නැත්තම් මොකද්ද වුනේ කියලා මේ ඉන්නේ පාසල් ගුරුවරියක් චිත්‍ර විෂය තමයි උගන්වන්නේ පාසල අපි ඒ දේවල් ගැන කතා කරමු මෑගේ නම තමයි අනුරුද්ධිකා ජයකුරු කොහෙද ඉස්කෝලේ හාවිතාරන්දිනිය මහාවිද්‍යාලයේ වීරකැටියේ කිට්ටුව තියෙන එතකොට චිත්‍ර උගන්වන්නේ මොන පන්තිවලටද හය ඉඳන් 13 වෙනකම් චිත්‍ර විෂය ගන්න. සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ උපාධිධාරියක්. උපාධිධාරී චිත්‍ර ගුරුවරියක් එක්ක තමයි අපි එකතු වෙන්නේ. රයිට්. එතකොට දැන් ඔය බ්ලැක් බෝඩ් එකේ චිත්‍රය ඇඳලා වැඩේ වෛරල් වුණා. ඊට පස්සේ එතකොටත් Facebook fan page එකක් තිබ්බද කොහොමද? තිබුණා. එච්චර followers ලා නම් හිටියේ නෑ. මේ videos වලින් පස්සේ තමයි වෛරල් වුණේ. හරි ඒ මම දැක්ක ඒ වීඩියෝ එකට සෑහෙන්න කමෙන්ට් තිබ්බා. ඒ වීඩියෝ එකේ මොකක්ද ඔයයකින් ඇන්දේ? ලෑන්ඩ්ස්කේප් එකක් තිබ්බ එක තමයි මේ 2.3 මිලියන් ගියන් තිබුණේ. අනිත් ඒවත් සාමාන්‍යයෙන් වියුස් තිබුණා. අර ඒ වීඩියෝ එක ගොඩක් ෂෙයා වෙලා තිබුණා. භූමි දර්ශනයක් ඇඳලා තියෙන මේ හඳ පායල වගේ තියෙන එකක්. රයිට්. හරි. ඊට පස්සේ අපි කතා කරමු. දැන් පවුල විස්තර කොහොමද? මගේ තාත්තා චිත්‍ර ශිල්පියෙක්. ඒ වගේම මගේ සහෝදරයා මේ එයා බ්‍රෂ් වෙහිකල් එයා බ්‍රෂ් කරන චිත්‍ර ශිල්පී. පවුල් හැමෝටම චිත්‍ර අඳින්න පුළුවන් මට මේක සහජයෙන් ආපු දෙයක් සහ වැඩි දියුණු කරගත හැකියාව. රයිට්. එහෙම ආව එකක් තමයි මේ විදිහට දැන් සෝෂල් මීඩියා වලට දාලා වෛරල් වෙලා එයාගේ හැකියාවන් දියුණු කරගෙන තියෙන්නේ. එතකොට දැන් ඔය බ්ලැක් බෝඩ් එකේ ඒ ඔය කන්සෙප්ට් එක විතරද මම දැක්ක මේ වැලි වලින් වැල්ලේ කරපු නිර්මාණයක් වීඩියෝ එකක් මූර්තියක්. හරි ඒක ගැන අපි පොඩ්ඩක් කතා කරමු. ඒක මේ අපි කියන්නේ බීච් එකට ගිය වෙලාවක නිකන් මේ තෙත වැලි තියෙන තැනක මේ අපි සාමාන්‍යයෙන් ගියාමත් ඔය කකුල් දෙක වල දාගෙන එහෙම ඉන්නවනේ. ඉතින් අර මූර්තියක් හදන්න හිතුණා. ඒක මේ ෆෝන් කාඩ් වෙනද මේ ක්‍රෙඩිට් කාඩ් එකෙන් හැදුවේ. يعني ටූල්ස් ඩෙබිට් කාඩ්. ඔව් ඩෙබිට් කාඩේ ටූල්ස් මුකුත් නෙමෙයි මේ එහෙම අහම්බෙන් හදපු එකක් ඒක. ඒ ඩෙබිට් කාඩ් එක පාවිච්චි කරන්න පුළුවන්ද? නෑ ඒක මේ අර පාවිච්චි කරන්න එක. හරි. දැන් මෙහෙම ඉස්කෝලේ ඉන්න අපේ ටීචර් වීඩියෝ කරනවා. වීඩියෝ හදලා Facebook දාලා වෛරල් වෙලා තිනවා. ඔයාගේ ගෝල බලේ මොකද කියන්නේ? ඇත්තමයි මේ කියන්නේ මම සේවය කරන්නේ ටිකක් දුෂ්කර පාසලක. ඒ කියන්නේ ගොඩක් පාසලෙත් පහසුකම් අඩුයි දරුවන්ට සමාලට පැස්ටල් පෙට්ටිය චිත්‍ර පොතයි ගේන්නත් තරම් මේ දුෂ්කරතා තියෙන දරුවෝ ඉන්නේ. ඒකින්ද මම මේ වැඩේ කරේ. ඇත්තම මේ මගේ ටීචින් ටෙක්නික් එකක් හැටියට. ඒක යාලට දැන් එතකොට මම මේ කරන වැඩේ වතුරින්නේ චිත්‍රය අඳින්නේ. එයාලට අදහසක් එනවා මේ චිත්‍ර අඳින්න මාධ්‍ය වැදගත් නැහැ කියන එක. ඒ කියන්නේ එක්ස්පෙන්සිව් මොන හරි මේ ටූල්ස් මා අවශ්‍ය නැහැ චිත්‍රයක් අඳින්න හැකියාවයි තමන්ට ලැබෙන දෙයකින් මේ ආර්ට් කියන එකට සාමාන්‍යයෙන් සීමාවක් නැහැනේ. ඒ කියන්නේ අපි මේ ඉන්ටර්ෂනලි බැලුවොත් එක එක විදිහේ මේ අත්හදා බැලීම් කරපු චිත්‍ර ශිල්පීන් ඉන්නවනේ. ඉතින් මේක අලුත් දෙයක් නිසා ළමයි ආසාවෙන් අල්ලගෙන තියෙන එක.
රයිට් ඒ විදිහට තමයි අනුරුද්ධිකා ජයකරු බ්ලැක් බෝඩ් එකේ ඇඳපු චිත්‍රකින් වෛරල් වෙලා අපිටත් ඉතින් කතා කරන්න හිතුනේ මොකද දක්ෂෝ ඉන්නවා අපේ ලංකාවේ එයාලා අපිට හොයාගන්න ලේසි වෙලා තියෙනවා ඉතින් ඒ දක්ෂයන්ව තවත් අපි මාධ්‍ය ආයතනයක් විදිහට ඉස්සරහට අරන් යන්න එයාලගේ ටැලන්ට්ස් පෙන්වන්න තමයි මේ විදිහට ගෙනල්ලා කතා කරන්න හිතුනේ ඉතින් අවසාන වශයෙන් ඔයාට මොකක්ද කියන්න තියෙන්නේ කියන්න තියෙන්නේ සාමාන්‍යයෙන් මේ සෝෂල් මීඩියා ක්‍රියේටිව් විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියන එකට මම හිතනවා මම පොඩි උදාහරණයක් අපේලා තියෙනවා කියලා. ඒ කියන්නේ සාමෝම ඇට්‍රැක්ෂන් එකත් එක්කනේ සෝෂල් මීඩියා පාවිච්චි කරන්නේ ආර්ට් කියන දේවල් වෛරල් වෙන අඩුයිනේ. එහෙම බැලුවහම මේ ක්‍රියේටිව් දේවල් වලටත් මිනිස්සු කැමතියි කියන එක මට දැනෙන ගත්ත මගේ වීඩියෝ එක වෛරල් වුණාට පස්සේ. සාමාන්‍යයෙන් මේ මම නටන්න දන්නෙත් නෑ, සින්දු කියන්න දන්නෙත් නෑ. ක්‍රියේටිව් දේවල් වලට මිනිස්සු තාම කැමතියි කියලා මට හිතෙනවා. සහ දරුවන්ට මං පොඩි ඉන්ස්පිරේෂන් එකක් කියලාත් මං හිතනවා. ඔව්, ඐ තින් සමාජ මාධ්‍ය විවිධ විදිහට භාවිත කරන අය අතරේ මේ වගේ තමන්ගේ ටැලන්ට් එක පෙන්නලා ඒකෙන් ජයග්‍රහණ ලබා ගන්නත් පුළුවන්. ඉතින් අනුරුද්ධිකා බොහොම ස්තුතියි. මට හිතෙනවා ඔයාගට මෙහෙම ප්‍රශ්නයක් අහන්න ඉවරයි, වීඩියෝ එක ඉවරයි. ඔයාගේ වීඩියෝ ෂෙයා කරන, කමෙන්ට් කරන ඔයාලගේ ෆෑන්ස්ලටත් මොන හරි කියමු, නැත්නම් අපරාධය. මොකද එයාලා මේ විදිහට ෂෙයා කරලා කරපු නිසා තමයි මමත් අපිත් ඔයාව දැක්කේ. මගේ වීඩියෝ වලට කැමති අය වගේම අකමැති අයත් ඉන්නවා අයියේ. ආ එහෙමද? අකමැති? ඔව්, රජයේ පාසලක ගුරුවරියක් නිසා සමහර අය හිතනවා දැන් මේ මම රාජ්‍ය දේපළ අවභාවිතේලු. ඒ කියන්නේ බ්ලැක් බෝඩ් එකක චිත්‍ර ඇඳින්න ඇත්තට මෙහෙම හිතන්නත් පුළුවන් කෙනෙකුට. ඇත්තට මේක අතහැරලා දාපු බ්ලැක් බෝඩ් එකක්. ඒක නිසා ඒ වගේම මේ චෝක් නාස්ති කරනවා, ඒ වගේ මට චෝදනාත් එනවා. ඒ වගේම බොහොම ආදරණීය කමෙන්ට් ගොඩාක් මගේ පේජ් එක පුරාම තියෙනවා. මට දැක්කම මං ගැන පුංචි අභිමානයක් එනවා. මට මොන හරි හැකියාවක් තියෙනවා එයාලා ඒකට කැමති කියන එක ගැන. ඒ වගේම මගේ චිත්‍ර ගොඩාක්, ඒ කියන්නේ මම වෙනස් ටෙක්නික් එකක්නේ පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ සිලබස් එක කවර් කරලා චිත්‍ර උගන්වනවා කියන එකෙන් බැහැර වෙලා මම ඉන්නේ. ඒ කියන්නේ සිලබස් එක කවර් කරනවා. නමුත් මම බාහිර දේවල් වලින් ළමයින්ට නිකන් ආර්ට් කියන්නේ මේ සාම්ප්‍රදායික අපි අර හේනක් අඳිනවා, කුඹුරු කොටනවා ඒවාම විතරක් නෙවෙයි මම වෙන දේවල් අත්හදා බලන දරුවෙක්. ඒවා ෆේස්බුක් පේජ් එකේ ෂෙයා කරනකොට තවත් කෙනෙක් ඒක උත්සාහ කළ බලන. එන්න මට ඒක සතුටක් අනිත් අය මගේ දේවල් බෙදා හදා ගන්න එක ෂෙයා කරන එක. රයිට්. මේ දකින දේවල් වල හැම වෙලෙම අඩුපාඩු හොයන්න යන්න එපා. මම අර කිව්වේ රාජ්‍ය දේවල් දීපලාව භාවිතා කරනවා, චෝක් නාස්ති කරනවා වගේ. දකින එකේ ලස්සන දකින්න ඊට වඩා ඕන තරම් රාජ්‍ය දීපලාව භාවිතා කරනේවයි නාස්ති කරනේවයි තියෙනවා මේ හිසේ කෙස් ගානට. හොඳ, ඉතින් ලස්සන වැඩක් අනුරුද්ධිකා, සුබ ප්‍රාර්ථනා කරනවා. තව ඉස්සරහට ලස්සන වැඩ කරන්න, තව වියුස් යන වීඩියෝ කරන්න ඔයාට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා. පවුලේ හැමෝමත් එක්ක ඔයා එක එක වැඩ කරනවා. අපි ඔයාගේ ෆේස්බුක් ෆෑන් පේජ් එකේ දැකලා තියෙන බොහොම ස්තුතියි. අද නිවාඩු දාලා තව යාළුවෙකුත් එක්ක අපිත් එක්ක කතා කරන්න ආවට අපි හිතුවා අනුරුද්ධිකාගෙන් ලස්සන සිහිවටනයක් තියාගන්න ඕන කියලා. අනුරුද්ධිකා ලෑස්ති වෙලා ඉන්නවා ලස්සන චිත්‍රයක් අපි වෙනුවෙන් අඳින්න. මොකද්ද මේ චිත්‍රය? අපි බලමු නේ ඇඳලා. හරි, අපි බලමු ඇඳලා. ඔයාලට පුළුවන් වීඩියෝ එක ඉවරනකම් බලන්න අනුරුද්ධිකාගේ මේ අඳින චිත්‍රය මොකද්ද කියලා. එහෙනම් වීඩියෝ එක ලස්සනයි නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. අනුරුද්ධිකාගේ ටැලන්ට් එකට කමෙන්ට් එකක් දාන්න, එයාගේ වීඩියෝස් බලන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.